හායි ළමයි, මේ හැදෙන බර්ත්ඩේ කේක් එක. මේ බර්ත්ඩේ කේක් එක චූටි දෝනි කෙනෙක්ට හැදෙන කිලෝ 6ක බර්ත්ඩේ කේක් එකක්. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ බර්ත්ඩේ කේක් එකක් අපෙන් ඕඩර් කරගන්න. අපි ඉතින් මේ බර්ත්ඩේ කේක් එක උඩුබද්දාවට ඩෙලිවරි කරා. ගොඩක් අය අහලා තිබ්බා ඩෙලිවරි පහසුකම් තියෙනවද, කොයි ප්‍රදේශවලටද තියෙන්නේ කියලා. ඉතින් මම ආයෙම කියන්නම්, මං පෝස්ට් වලත් දානවා. මං ආයෙ කියන්නම්, මං ඉන්නේ මාදම්පේ. මාදම්පේ අවට අයට ඇවිල්ලා මාදම්පේ මගේ ගෙදරින්ම කේක් අරන් යන්න පුළුවන්. ඊට අමතරව හලාවත, මාරවිල, උඩුබද්දාව, මැදගම වගේ ප්‍රදේශ ආවරණය කරමින් අපි කේක් ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාගේ දුර අනුව අපේ කේක් ඩෙලිවරි කරන ඩෙලිවරි චාර්ජ් එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලා මැසේජ් එකක් දාලා ලොකේෂන් එක අපිට කිව්වොත් අපිට පුළුවන් ඩෙලිවරි චාර්ජ් එක කේක් ගානත් එක්කම ඔයාට කියන්න. ඉතින් මේ හැදෙන්නේ චූටි බබෙක්ට කිව්වනේ. ඉතින් බලන්නකො ලස්සනට හැදෙන විදිය. ඒ කස්ටමර් මට නෝමල් ඩිසයින් එකක් තමා එවලා තිබ්බේ. ඉතින් ඩිසයින් එක පොඩ්ඩක් විතර මං වෙනස් කරලා ලස්සන විදිහකට හැදුවා. ඉතින් ඔයාටත් ඔයාගේ ආදරණීයන්ට මේ වගේ ලස්සන බර්ත්ඩේ කේක් වගේම ස්වීට්ස් කෑම වලට ආස විවිධ වර්ගයේ කේක් වර්ග අපි ළඟ තියෙනවා. ඉතින් ස්වීට්ස් කෑම වලට ආස අයටත් අපෙන් විවිධ ආකාරයේ කේක් වර්ග අරගන්න පුළුවන්. ඉතින් මේ තමයි මං හදපු බර්ත්ඩේ කේක් එක. ලස්සනයිද?